මේකදී අපි කතා කරන්න යන්නේ රිමයින්ඩර්ස් ගැන. රිමයින්ඩර්ස් කියන්නේ දැන් අපි මොකක් හරි වේරියබල් එකක් හදලා මම මෙතනදී ගන්නම් වා a කියලා. a කියලා අරගෙන මම මෙතන දෙන්නම් 10 කියලා වැලියු එක. මෙන්න මේක අපි සංඛ්‍යාවකින් බෙදපුවාම ඉතුරු සංඛ්‍යාව හොයන විදිහ තමයි මේක කතා කරන්නේ. අපි ඒකට පාවිච්චි කරන්නේ percentage mark එක. ඒක යූස් කරන්නේ මම මෙතනදී වානමය මම මෙතනදී උඩ තියෙන වැලියු එකේ කැල්කියුලේෂන් එකක් කරන්න. a සමානයි 10 අපි බෙදලා අපි 3ෙන් බෙදපුවාම ඉතුරු ගාන හොයන්න. මෙතන දැන් අපි මේක 3ෙන් මෙතනින් 3ෙන් බෙදලා ඉතුරු වෙන ගාන තමයි හොයන්න යන්නේ රිමයින්ඩර් කියන එකෙන්. අපි බලමු 10 3ෙන් බෙදුවම කීයක් ඉතුරු වෙනවද කියලා. ඒක අපි අවුට්පුට් එක ගන්න මම මෙතන console.log ඊට පස්සේ අපේ වේරියබල් එක නම තමයි a කියන එක. මම මේක අවුට්පුට් කරගන්නවා. බලමු අපිට ආන්සර් එක 1යි කියලා ඇවිල්ලා තියෙනවද කියලා. ඉතින් ඔයාලා වෙනවා මෙන්න මේ විදිහට තමයි අපි රිමයින්ඩර්ස් යූස් කරන්නේ. රිමයින්ඩර්ස් වලදී මෙන්න මේ percentage mark එකෙන් තමයි අපි අවුට්පුට් එක ගන්නෙ.